මහනුවර රාජධානිය ගැන මම ඔයාලට ප්‍රශ්න කරලා ඇති. මහනුවර රාජධානියේ විවාහ ක්‍රම ගැන මම ඔයාලට කියා දීලා ඇති. තිබුණේ විවාහ ක්‍රමය මොකද පුතේ මහනුවර රාජධානියේ? විවාහ ක්‍රම තුනක් තිබුණා මහනුවර රාජධානියේ. මොනවද පුතේ? දීඝ විවාහයයි, බින්ද විවාහයයි, බහුපුරුෂ විවාහයයි. දීඝ විවාහය කියලා කියන්නේ මොකක්ද? දීඝ විවාහය කියලා කියන්නේ මොකක්ද පුතේ? මනාලයාගේ නිවසේ නතර වීමට කියන මොකක් කියලාද? දීඝ විවාහය කියලා. එතකොට බින්න විවාහය කියලා කියන්නේ මොකක්ද? බින්න විවාහය කියලා කියන්නේ මොකක්ද පුතේ? මනාලියගේ නිවසේ නතර වීමට කියනවා බින්න විවාහය කියලා. බහුපුරුෂ විවාහය කියලා කියන්නේ මොකක්ද? බහුපුරුෂ විවාහය කියලා කියන්නේ පුතේ සහෝදරයන් කීප දෙනෙකුට එක භාර්යාවක් සිටීම. රොබර්ට් නොක්ස්ගේ දායනදී තියෙනවා සහෝදරයන් 4 දෙනෙකුට එක භාර්යාවක් සිටියාය කියලා. රොබර්ට් නොක්ස්ගේ මොකේද? එදා හෙළිදිව කෘතියේ තියෙනවා සහෝදරයන් 4 දෙනෙකුට එක භාර්යාවයි. ඒ වගේම රිබෙයිරෝගේ ලංකා ඉතිහාසය කියන පොතේ තියෙනවා පුතේ සහෝදරයෝ 7 දෙනෙකුට කී දෙනෙකුටද? සහෝදරයෝ 7කට එක භාර්යාවක් හිටියාය කියලා. සහෝදරයෝ කීයටද? 7කට එක භාර්යාවයි. සහෝදරයෝ 7කට එක භාර්යාවයි. ඒතර අයියලා මල්ලිලා 7 දෙනෙක් පවුලේ හිටියානම් අයියලා මල්ලිලා 7 දෙනෙක් පවුලේ හිටියානම් ඒ 7 දෙනාටම ගේනවා එක භාර්යාවක්. වැඩිමල් සහෝදරයා ගේන භාර්යාව අනිත් අයගේ භාර්යාවන් ලෙසද සලකනවා. පැහැදිලි නේද? වැඩිමහල් සහෝදරයා ගේන භාර්යාව අනිත් අයගේ භාර්යාවන් ලෙස සලකනවා. ඒතර මුල 7 දෙනා පවුලේ ඉන්න 7 දෙනා. එතකොට සමහරලාවට මන් දන්නේ ඒ විවාහ ක්‍රමය අනුව සඳුදා අනුරාධපුර බදාදා බ්‍රහස්පතින්ද සිකුරාදා සෙනසුරාදා ඉරිදා වශයෙන් දවස් 4 7 දෙනා බෙදා ගන්නවද කියලා. කොහොමවත් ඒ විවාහ ක්‍රමය මහනුවර සමාජයේ තිබුණා. ඒ විවාහ ක්‍රමය මහනුවර සමාජයේ තිබුණා. මේ විවාහ ක්‍රමය අනුව දැන් අපි හිතමුකෝ අයියා හේනේ ඉඳලා ගෙදර යනවා කියලා. අයියා හේනේ ඉඳලා ගෙදර යනකොට මල්ලිගේ ඇතුළේ ඉන්නද කියලා කොහොමද බලාගන්නේ? මල්ලිගේ අමුඩ ලේන්සුව ගලවලා දාලා තියනවලු පේන්න. එතකොට අයියා දන්නවා මල්ලිගේ ඇතුළේ ඉන්නවා කියලා. ඒ නිසා අයියා ආපහු හැරෙනවා පස්සෙන් හිතාගෙන හේන පැත්තට යන්න. ඒකයි මහනුවර රාජධානි සමයේ තිබුණ මේ බහුපුරුෂ විවාහ ක්‍රමේ විශේෂ ලක්ෂණය. පැහැදිලි නේද? හැබැයි මේකත් යම් විනයක් ඇතුව තිබුණු විවාහ ක්‍රමයක්. මොනම වෙලාවකවත් අමුඩ ලේන්සු 7ක් එකපාර ගලවලා දාලා දිනව දකින්න හම්බුනේ නෑ. පැහැදිලි නේද? මොනම වෙලාවකවත් මොකද්ද? අමුඩ ලේන්සු 7ක් එකපාර ගලවලා දාලා දිනව දකින්න ලැබුණේ නෑ. පැහැදිලිනේ? මේ විවාහ ක්‍රමයේ යටතේ මේක මහනුවර රාජධානි සමයේ තිබුණේ විශේෂ විවාහ ක්‍රමයක්. හරි මහනුවර රාජධානි සමයේ තිබුණ විශේෂ විවාහ ක්‍රමයක් විදිහට මේ බහුපුරුෂ විවාහ ක්‍රමය හඳුන්වා දෙන්න පුළුවන්. right ඊළඟ බලන්න පුතේ ඊළඟ ප්‍රශ්නේ මොකක්ද කියලා. ඒ බින්න විවාහයම කියලා තියෙනවා. දැන් කොල්ලෝ ගොඩාක් එම් බලන්නේ අයියලා මල්ලිලා ප්‍රමාණය වැඩි නම් ඌ බින්න විවාහයක් කරගත්තා උට ලේසි. අර බින්න විවාහයක් කරගන්නකොට තියෙනවා පැරණන්ගේ කතන්දරයක්. එකක් තමයි අනිවාර්යයෙන්ම කුඩේකුයි හුලුවත්තකුයි අරගෙන ගිහිල්ලා පදිංචි වෙන්න කියලා. ඒ කියන්නේ මොකක්ද? බින්න විවාහයක් කරගන්නවා නම් කුඩයක් ගෙනියන්න ඕනේ. එහෙම නැත්නම් හුලුවත්තක් ගෙනියන්න ඕනේ. ඒ කුඩයක් ගෙනියන්න කියලා කියන්නේ. දරිලා හරි ගෙදරින් පැන්නොත් වහින වෙලාවක කුඩේ ඉලගෙන ගෙදර ඉන්න පුළුවන් වෙන්න ඕනේ. රැක පැන්නොත් ගෙදරින් කොහොමද එන්න පුළුවන් ඉන්නේ? අර හුලුවත්ත පත්තු කරගෙන ඒක එළියෙන් ගෙදර ඉන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ නිසා බින්න විවාහයක් කරගන්නවා නම් මොකද්ද ගෙනියන්න ඕනේ? මේ කාලේ හැටියට හුලුවත්තකුයි කුඩේකුයි. දැන් එහෙම විවාහයක් කරගන්නවා නම් දැන් ගෙනියලා ටෝච් එකකුයි වෙනවනේ උපකරණ ටිකක්. මොකද අනිවාර්යයෙන්ම ඒ වාරගෙන ගෙදරින් එළියට දාපු වෙලාවට එන්න සිද්ධ වෙනවා. හරි
බ්‍රිතාන්‍ය ශ්‍රී ලංකාවේ බලය පිහිටුවා ගැනීමට හේතු ප්‍රධාන කරුණු දෙක මොනවාද? ශ්‍රී ලංකාවේ භූගෝලීය පිහිටීමයි වටිනා වෙළඳ ද්‍රව්‍ය ලබාගත හැකි වීමයි. ශ්‍රී ලංකාවේ භූගෝලීය පිහිටීමයි වටිනා වෙළඳ ද්‍රව්‍ය ලබාගත හැකි වීමයි.